பிஸி ஆகிக்கலாமா பிரதர்? நான் எடுக்கிறேன். சிஸ்டத்தில் போய்ட்டு கொடுங்களே. சிஸ்டர் லோன் பண்ணி சிஸ்டர்ஸ்ட்டு இல்லை இல்லை நீங்கள் லைவ் போகுதா? ஓ நாங்கள் 11 மணி தானே டைம் சொன்னோம். ஏடாக்கள் 10:30 நடந்துட்டாங்க. ವೈರಸ್ ಅಕ್ಕಡೆ ಅಂಡು ಅದು ವೈರಸ್ ಅಕ್ಕಡೆ ಎಂಡ ಅದು ಸಂವಿಧಾನ ಕೀಟ ಅತಿ ಚುನಾವಣೆ ಸಂವಿಧಾನ ಪಣ ಸಾಕರಾಗದ
இடைவெளி வேணுங்க. இடைவெளி வேணுங்க. எங்கிட்டு வாங்க. ஆர்ப்பாட்டத்தில் சாமானிக்கிறது சொல்லி ஆர்ப்பாட்டத்தில் சாமானிக்கிறது அவனோட பேசியலாம் எடுங்க. ஏன்னா க்ரௌட் வருது தானே. அவங்கள முன்னுக்கு வாங்க. நீங்கள் முன்னுக்கு வாங்கம்மா. முன்னுக்கு வாங்க. அவங்களுக்கு அணிங்க ராஜா. சரி ரைட்டே போகுது. டிடிஜிலே போகுது. கொஞ்சம் டிஸ்டன்ஸ் மெயின்டைன் பண்ணுங்க. அடியே பண்ணி
போகணும்னு பண்ணுறேன் 49. இல்லை ஸ்டார்ட் பண்ண உடனே வந்து ஸ்டார்ட்
தடுப்பூசிக்கு WHO அத்தனைக்கும் அவர்கள் எரிக்க மட்டும் இவர்களா? கொரோனாவுக்கு WHO, மாஸ்க் அணிய WHO, இடைவெளிக்கு WHO, தடுப்பூசிக்கு WHO அத்தனைக்கும் அவர்கள் எரிக்க மட்டும் இவர்களா? அத்தனைக்கும் அவர்கள் எரிக்க மட்டும் இவர்களா? காது கொடு, காது கொடு,
பவித்ரா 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 நெஞ்சமென்ன கல்லா கொரோனாவில் சாவா செத்தபின் போனவா கொரோனாவில் சாவா செத்தபின் போனவா கொரோனாவுக்கு WHO ஆஸ்திரேலியா WHO இடைவெளிக்கு WHO தடுப்பூசிக்கு WHO அத்தனைக்கும் அவர்கள் எரிக்க மட்டும் இவர்களா அத்தனைக்கும் அவர்கள் நியாயமா மனித உரிமைக்கு ආණ්ඩුවේ ලොක්කෝ පිළිගන්නවා කියනවා. නමුත් බුදුන් කවදාවත් ඕසල රජුරවන්ටත් එහෙම නැත්නම් බිම්බිසාර රජුරවන්ටවත් කියලා නීති පනවලා අනිත්තාගම් වල අය කරන දේවල් නවත්තලා තමන්ට හරව ගන්න කටයුතු කළේ. ඒක විශාල අපරාධයක් හැටියට තමයි බුදුන් රජාණන් වහන්සේ කියලා තියෙන්නේ. එහෙව් එකේ අද මේ රටේ බෞද්ධ රටක් කියා මේගොල්ලෝ මොකද්ද කරන්නේ? බුද්ධාගමේ එක්කෙනෙක් මැරුලා එයා ඉන්නවා නම් එයාව බලගන්න බෑ නාගායෝ ඇවිල්ලා ආත්මයට ගරු කරන්න කියලා තියෙනවා. ඒගොල්ලන්ට ඒක ඉඩ දීලා තියෙනවා. ඒගොල්ලෝ කිව්වොත් එහෙම මේක අපිට අපි එනකල් අවුරුද්දක් හරි තියාගන්න කියලා ඒගොල්ලෝ ඒකටත් එකඟ වෙලා තියෙනවා. මෙහෙම එයාට තියෙද්දි මුස්ලිම් ජනයා විශ්වාස කරන විදිහට තමන්ගේ ඒ මිනිය පොළොවට පස් වුණාම තමයි තමන්ගේ ආත්මය ගැලවෙන්නේ කියන විශ්වාසය විරුද්ධව නීති පනවලා තියෙනවා. මං අහනවා මේ ආණ්ඩුවේ ඉන්න ලොකු නීතිකාරයා නීති පිළිබඳ අමාත්‍යවරයා මුස්ලිම් අමාත්‍යවරයෙක් ඉන්නේ. එයා දන්නවා නීතිය කොහොමද කියලා. එහෙම මිනිහෙක් මං අහනවා කොහොමද මේම නීති දෙකක් පැනවෙන්නේ මේ රටේ? නේද බෞද්ධයන්ට පුළුවන් අවුරුද්දක් හරි තියාගෙන ඉන්න. මොකද අර
දාන දෙන කල් තියාගන්න පුළුවන්. ඕන එකක් කරන්න පුළුවන්. මේ මුස්ලිම් ජනතාවට විශ්වාසය තියෙන විදිහට ඒ මිනිහ පොළොවට පස් වෙනකල් තියාගන්න ඕන කියන එකට වහන්සි පනවනවා. මේ විදිය විරුද්ධය ක්‍රියාමාර්ග තීවීම නිසා අපි මේක නවත්තන තෙක්ම මේ සටන ජය කඩා යනවා කියලා ඔබට සාමය උදා වේවා. සුබ උදෑසන. අද මේ අවස්ථාවේදී ශ්‍රී ලාංකේය මුස්ලිම් ජනතාව හා කතෝලික ජනතාව වෙනුවෙන් ඒ වගේම භූම දාණය ඉල්ලීම් කරන සියලුම ජනතාව වෙනුවෙන් මුස්ලිම් සංවිධාන ඒකාබද්ධව අපි අද මේ උද්ඝෝෂණය පවත්වන්නේ සාමකාමීව මුස්ලිම් ජාතිකයන්ගේ කොරෝනා වෛරසයෙන් ආසාදනයටපත් වූ ඒ මරණයටපත් වූ මృతදේහ භූම දාණය කිරීම සඳහා රජයේ අවසරය ලබා දිය යුතුයි කියන ඒ ඉල්ලීම ප්‍රජාතන්ත්‍රවාදීව ඉල්ලීම සඳහා අද අපරටේ මතුවී තිබෙන මෙම අර්බුදය කොරෝනා වෛරසය නිසා මරණයටපත් වූ මృతදේහ ආදාහනය කරනවාද වළලා දමනවාද කියන ප්‍රශ්නය ජාතික ප්‍රශ්නයක් බවට සමහරු පත් කරගෙන තිබෙනවා. මේ සාමාන්‍ය ප්‍රශ්නයක්. සෞඛ්‍ය පිළිබඳව සෞඛ්‍ය අංශය විසින් තීරණය ගත යුතු සාමාන්‍ය ප්‍රශ්නයක්. මුලදී කොරෝනා පිළිබඳව ප්‍රමාණවත් දැනුමක් නැති නිසා ඒ පිළිබඳව ආందోලනාත්මක අපට සිතන්නට අවස්ථාවක් තිබුණා. නමුත් මාස 9ක කාලයක් කොරෝනා සමග ශ්‍රී ලාංකේය ජනතාව දැන් ජීවත් වෙමින් සිටිනවා. අද වෛරසය පිළිබඳව තත්ත්වය ශ්‍රී ලංකාවේ මෙන්න ජාත්‍යන්තරයේ විශේෂඥවරු පවා ඒ පිළිබඳව අදහස් මත කර තිබෙනවා. නමුත් අප රටේ තිබෙන ප්‍රශ්නය ලෝකයේ රටවල් 190කට වඩා අධික සංඛ්‍යාවක් ආදානය හා භූම දානය කියන වෙන කාරණා දෙකටම අවසරය ලබා දී තියෙද්දී ලෝක සෞඛ්‍ය සංවිධානය මාර්තු මාස 24 වෙනිදා මාර්ගෝපදේශවල ඉතාමත් පැහැදිලිව නිර්දේශ කර තිබුණා භූම දානයට අවසරය තිබෙනවායි කියලා. ඒ වගේම තවත් ශ්‍රී ලංකාවේ එක්සත් ජාතීන්ගේ ශ්‍රී ලංකා තානාපතිනිය පවා අග්‍රාමාත්‍යතුමාගෙන් ඉල්ලීමක් කර තිබුණා ආදාහනයේ පමණක් නෙවෙයි භූම දානයටත් ජාතීන්ට අවසරය ලබා දෙන්න කියලා. මේ සියල්ල තියෙද්දි ඊටත් වඩා විශේෂයෙන් අපි සියල්ලම ගරුකොට සලකන උත්තරීතකට සලකන මහා සංඝරත්නය අමරපුරා රාමත්ව නිකායේ මහා සංඝරත්නයේ නායක ස්වාමින් වහන්සේලා රජයට ඉතාමත් කාරුණික ආයාචනයක් ඉදිරිපත් කර භූම දානය කිරීම පිළිබඳව සලකා බලලා කොන්දේසි වලට යටත්ව සෞඛ්‍ය කියන්නේ ජාතික ප්‍රශ්නයක් නම් මිනිසුන්ගේ ආගමික අයිතිය කියන එකත් ජාතික ප්‍රශ්නයක් තමයි. මේ දෙකම සමබරව සමතුලනය කරලා යම් යම් කොන්දේසි වලට යටත්ව ආදානය පමණක් මේ භූම දානයට අවසරය දෙන්න කියලා. නමුත් මේ වනතුරු තවමත් විසඳුමක් නැහැ. විසඳුම් දෙනවයි කියලා කල් මරාගෙන බාලගිරි දෝෂයක් බවට පත් වෙලා අද නොවේ හෙට කියන සංකල්පය මත මේ විසඳුම දිගින් දිගටම ඇදීගෙන යනවා. මේ නිසින් කනස්සලයට පත්වන්නේ මුස්ලිම් ජාතිකයන් පමණක් නෙවෙයි ශ්‍රී ලංකාවේ සිටින සමස්ත ශ්‍රී ලාංකේය පුරවැසියන්. අපි උත්තරීතර නීතියට ගරු කරනවා. රටේ පවතින නීතියට ගරු කරනවා. එකම නීතියක් රටේ ක්‍රියාත්මක විය යුතුයි කියලා අපි අපේක්ෂා කරනවා. නමුත් මේ සියල්ල සෞඛ්‍ය හා ඒ වගේම ආගමික කරුණු කාරණාවලදී වියතිරේකී අවස්ථාවන් තිබෙනවා කියන කාරණාව මතකයේ තබාගෙන රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශයට පත් කළ යුතුයි. අද මේ දේශපාලන ප්‍රශ්නයක් බවට පරිවර්තනය කරලා තියෙනවා. මේ තියාගෙන කොරෝනා මරණ තියාගෙන දේශපාලනයක් කරන්නට එපා. සංවේදී කාරණාවක් මේ පිළිබඳව රජය අනුකම් දීලා නිසි පරිදි කොන්දේසි වලට යටත්ව අපි කියවෙන භූම දානයේ සියලුම ඒ අවසන් ගෞරව කටයුතු දක්වන සියල්ලක්ම අපට දෙන්න කියලා. භූම දානය සඳහා යම් කොන්ක්‍රීට් ආස්තික පරිසරයක එනකම් ප්ලාස්ටික් ආවරණයක් තුළ සීල් බෑග් වල ඒ පවුලේ ඥාතීන්ට ස්පර්ශ කිරීමට අවස්ථාවක් නැතිව අවසාන ගෞරවයක් වශයෙන් පවුලේ ඥාතීන් කීප දෙනෙක් ඒ සඳහා සහභාගී වෙලා ඔවුන්ව ආරක්ෂිත ක්‍රමවේද මත භූම දානය කරන්නට තමයි අවසරය ලබා දෙන්නේ. භූගත ජලය පිළිබඳව ප්‍රශ්නේ ලංකාවේ නැහැ. ලංකාවේ මෙත්තිකා විතානගේ මහත්මිය භූගත ජලය පිළිබඳව හානියක් සිද්ධ වෙනවා කියලා ආందోලනයක් ඇති කළා. නමුත් ඒ සඳහා තාම සාක්ෂි සාධක කිසිවක් ඉදිරිපත් වෙලා නැහැ. ලංකාවේ විශේෂඥ වෛද්‍යවරු මලික් පීරිස් තිස්ස විතරණ වැනි වෛරස් පිළිබඳ මහාචාර්යවරු ආචාර්ය උපාධිය දරපු අය පවා භූම දානයේ පසකහානියක් සිදු වෙනවා කියලා සාක්ෂි සාධක සහිතව ප්‍රකාශයට පත් කරනකොට මොකක් නිසාද තවමත් මේ සෞඛ්‍ය ප්‍රශ්නය තවදුරටත් ඇදලා යන්නේ කියන එක ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙලා තිබෙනවා. ඒ නිසා අපි අතිගරු ජනාධිපතිතුමාගෙන් අග්‍රාමාත්‍යතුමාගෙන් පවතින රජයෙන් ඉතාමත්
කාරුණිකව ඉතාමත් බැදපත්ව ඉල්ලා සිටින්නේ මේ මුස්ලිම් ජනතාවගේ කොන්දේසි වලට යටත්ව කොරෝනා ආස්වාදනයෙන් මරණයට පත් වූ මృతදේහ භූම දානය කරන්නට අපට අවසර ලබා දෙනවා. දවස් 20ක කිරි සප්පයකු අලුවල ගින්නට පුලිස්සලා දාලා ජමාතියන්ට කිසි පරිදි වෙනුවත් කිරීමක් සිද්ධ නොකර ඒ කඩිමුඩියේ සිදු කරපු ඒ ආදාහනය මුස්ලිම් ජනතාවගේ සිත් තුළ හොඳින්ම කාවැදිලා තිබෙන්නේ. ඒ නිසා අපගේ මෙන හොඟි ප්‍රජාතන්ත්‍රවාදීව ප්‍රකාශයට පත් කිරීම සඳහා තමයි මේ සෞඛ්‍ය ආරක්ෂිත වැඩපිළිවෙලක් සහිත උද්ඝෝෂණයක් පවත්වන්නේ. රජය දිගින් දිගටම දැන් තාක්ෂණික කමිටුව ඔවුන්ගේ තීරණය ලබා දීලා ඉවරයි. නිර්දේශ මොනවාද කියලා තාම එළියට ප්‍රකාශයට පත් කරේ නැහැ. යම් හේකින් නැවත වතාවක් ආදාහනය පමණක් වෙන කාරණාව ඉස්මතු වූවා නම් මීටත් වඩා දරන්ත ප්‍රජාතන්ත්‍රවාදී අරගලයකට ශ්‍රී ලංකාවේ සිටින සිවිල් සංවිධාන සියල්ලක්ම ඒකාබද්ධ වෙලා රජයට දැඩි ලෙස ප්‍රජාතන්ත්‍රවාදී අරගලයකින් බලපෑමක් ඇති කරනවා කියන එක මෙම අවස්ථාවේදී ප්‍රකාශ කරනවා. මම නියෝජනය කරන සංවිධානයේ සිලෝන් තව්හීද් ජමාත් සංවිධානයේ මම එම සංවිධානයේ මහලේකම් අබ්දුල් රාසික්. डिस्टेंस नंबर मन होगा और समान मोहम्मद फैसल අද දිනේදී මුස්ලිම් ජනතාවගේ වැළඳීම් සම්බන්ධයෙන් අපි සියලු මුස්ලිම් සංවිධාන අඬගාලා තිනවා. ඒගොල්ලන්ගේ අයිතිවාසිය වෙනුවෙන් මේ සමරන වෙන්න කියලා ඒ සමරන ආපු ජනතාව වෙනුවෙන් අපි ස්තුතිය බල කරනවා. මුස්ලිම් ආමාංශ ගන්න කියන්නේ මෙතනින් ඉවර කරුවොත් ඉන්නේ කියලා අපි ආණ්ඩුවට පවිත්‍රාවට කියන්නේ එහෙම නැත්නම් අපි ඉස්සරහට කරන්නේ දවසෙන් ටිකටි කරනවා ඔයගොල්ලන්ගේ කාර්යාලය ඉස්සරහ කියලා අපි කියන සූදානම්. ඒ අවස්ථාවේදී මෙතන අපි බලාපොරොත්තු වෙනවා අද වර්ෂ අවශ්‍ය වෙනකොට අලුත් අවුරුද්දට අපි මුහුණ දෙන්න යන්නේ එට දවසේ. ඒ දවස්වලදී අපි මුස්ලිම් ජනතාවගේ ඉතවල ඇතුළත සන්තෝෂයක් ලැබෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. එහෙම නැත්නම් අපිට මේ රටේ ඇවිල්ලා ප්‍රධානවාදී රටක් මේකෙන් ඇවිල්ලා ඉන්ඩිපෙන්ඩන්ට් එක ලැබලා අපි හාල් මුස්ලිම් මිනිස්සුන්ගේ නිදහස වෙනුවෙන් අපි ආල්ම තවත් සටනක් කරන්න සිද්ධ වෙනවා. මේ මුස්ලිම් මිනිස්සුන්ගේ තව සටනකට දවසෙන් දවස ප්‍රජාතන්ත්‍රවාදී සටනකට අපි මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒක එම දිනේම සටනකට සූදානම් කියලා මේ මුස්ලිම් වාමාංශය තරම ඉදිරිපත් කරලා කියලා මෙතනදී फैसल मुस्लिम वामांची लेखा இன்றைக்கு இந்த ஆர்ப்பாட்டம் கொழும்பிலே இன்றைக்கு இன்றைய ஆர்ப்பாட்டத்தை கொழும்பிலே இருக்கக்கூடிய முஸ்லீம் அமைப்புகள் சார்பாக நாங்கள் நடத்தி கொண்டிருக்கிறோம். பல முஸ்லீம் அமைப்புகள் இந்த இடத்திற்கு வருகை தந்திருக்கிறார்கள். அதே போன்று கலாநிதி விக்ரமபாபு கருணாரத்னம் இடத்திற்கு வருகை தந்திருக்கிறார்கள். இந்த நேரத்திலே நாங்கள் இந்த ஆர்ப்பாட்டத்தை நடத்துவதற்கான காரணம் என்னவென்று சொன்னால் இந்த ஆர்ப்பாட்டத்தினால் எங்களுடைய அடக்குகிற உரிமை எங்களுக்கு தர வேண்டும். கொரோனா என்கிற இருப்பதாக அறிவித்தது WHO என்கிற உலக சுகாதார மையம் கொரோனா என்றொன்று இருக்கிறது என்று அறிவித்தது. அதற்கு பிறகுதான் இலங்கை அரசாங்கமும் கொரோனா என்ற ஒரு வைரஸ் இருக்கிறது என்பதை அறிவித்தது. மாஸ்க் அணிவதற்கு WHO கருத்தை எடுத்துக்கொள்கிறார்கள். சமூக இடைவெளிக்கு WHO தேவைப்படுகிறது. அனைத்து காரியங்களுக்கும் நாட்டுக்குள் கொரோனா நோயாளிகளுக்கு தடுப்பூசி வேண்டும் என்றால் அதற்கும் WHO தேவைப்படுகிறது என்றால் ஏன் அடக்கம் செய்கிற விஷயத்தில் மட்டும் WHO கவனத்தில் கொள்ளப்படவில்லை? WHO அனைத்து காரியங்களையும் எல்லா இடத்திலும் பின்பற்றுவாங்க. அடக்கம் செய்யறதுக்கு மட்டும் WHO முற்படுத்தாமல் இருக்கிறாங்க. குறிப்பாக WHO அடக்குவதற்கு அனுமதித்திருக்கிறார்கள். இலங்கையில் இருக்கக்கூடிய ப்ரொஃபசர் கிஸ்ஸவிதாரண ஆளுகிற SLPP கட்சியினுடைய நேஷனலிஸ்ட் எம்பியாக இருக்கிறார். அவர் நேற்றைய தினம் ஊடகங்களுக்கு சொல்கிறார் மிக தெளிவாக அடக்குவதற்கு அனுமதிக்க முடியும். அவர் இந்த வைரஸ் தொடர்பான ஆய்வாளராக இருக்கிறார். இதே நேரத்தில் டாக்டர் நிஹால்
அவர் இதே கருத்தை சொல்லுகிறார். பெரும்பான்மை சகோதரர்கள் எத்தனையோ ஆய்வாளர்கள் இதே கருத்தை தெரிவித்துக் கொண்டிருக்கிறார்கள். இப்படி இருக்கிற நேரத்தில் பபா பலிகேவதமே இது மாதிரி ஆட்கள் தான் இதை சொல்லும் போது இந்த நாட்டு அரசாங்கம் இதுவரைக்கும் ஏன் பதிலளிக்காமல் இருக்கிறது? எங்களுடைய கோரிக்கை நாடு முழுவதும் ஆர்ப்பாட்டங்கள் நடக்கிறது. ஜெனீவாவிலே ஆர்ப்பாட்டம் நடந்திருக்கிறது, லண்டனிலே ஆர்ப்பாட்டம் நடந்திருக்கிறது, அமெரிக்காவிலே ஆர்ப்பாட்டம் நடக்கிறது. முஸ்லிம்களுடைய அடக்குகிற உரிமையை தான் கேட்டுக்கொண்டிருக்கிறோமே தவிர நாங்க இங்க வேற எதையுமே கேட்கல, ஆட்சி செய்யறது கேட்கல, வேறு எந்த கோரிக்கையும் கேட்கல. அப்ப நாங்க கேட்கிற கோரிக்கைக்கு அரசு செவிசாய்க்க வேண்டிய கட்டாய கடமை இருக்கிறது. குறிப்பாக இந்த மூட நம்பிக்கைகளை விட்டுவிட்டு விஞ்ஞானத்தின் பெயரால் இருக்கிற மூட நம்பிக்கைகளை ஒழிக்க வேண்டும். குறிப்பாக இங்கே வைரஸ் பரவும் நிலத்தடி நீரால் வைரஸ் பரவும் என்று சொல்லக்கூடிய மெத்திகா வித்தானேக்கும் வைரஸுக்கும் எந்த சம்பந்தமும் இல்லை. அவர்கள் புவியியல் தொடர்பான ஒரு ஆய்வாளர், புவியியல் ஆய்வாளர் ஒருவர் வைரஸ் தொடர்பான கருத்துக்களை சொல்லிக் கொண்டிருக்கிறார். அதை அரசு தூக்கி பிடிக்கிறது என்றால் என்ன அர்த்தம்? தராமல் இருப்பதற்காக எதையும் தூக்கி பிடிப்பார்கள். தர வேண்டும் என்று முடிவெடுத்து விட்டால் திஸ்ஸவித்தாரன் ஒருவருடைய கருத்து போதாதா? பபா பலிகேவதனுடைய கருத்து போதாதா? நிகால் அபேசிங்கவுடைய கருத்து போதாதா? எத்தனை அறிஞர்கள் சொல்லிக் கொண்டிருக்கிறார்கள். குறிப்பாக WHO சொல்லிவிட்டது. WHO-வை மீறி எதுவும் செய்ய முடியாது. இங்க நம்ம நாட்டுக்குள்ள ஆயுர்வேத மருந்து கண்டுபிடிச்சிருக்குன்னு சொல்லி ஒருத்தர் சொல்லிக்கிட்டு தெரியுறாரு. அரசாங்கம் ஆயுர்வேத சாப்பாடு மருந்தா சாப்பாடுங்கிறத கன்ஃபியூஸ். ஏன் அதை மருந்து அறிவிக்காம இருக்கிறாங்கன்னு கேட்டா அறிவிக்கையால் WHO அனுமதி எடுக்க வேண்டும். மருந்தாக ஒன்றை பிரகடனப்படுத்த வேண்டும் என்றால் WHO அதை மருந்து என்று ஒப்புக்கொள்ளணும். அதுக்கு WHO தேவைப்படுதில்லை. அதுக்கெல்லாம் WHO தேவை, எரிக்கிறதுக்கு மட்டும் WHO சம்பந்தம் இல்லைங்கிறாங்க. அப்ப நிலத்தடி நீரினூடாக வைரஸ் பரவும் என்பதற்கு எந்த ஆதாரமும் இல்லை, எந்த நிரூபணமும் இல்லை. உலக மகா முட்டாள்தனம் இது என்பதை மிக தெளிவாக சொல்லிக் கொள்வதோடு இந்த இடத்திலே அத்தனை பேர் ஆயிரக்கணக்கான மக்கள் திரண்டிருப்பது ஆர்ப்பாட்டத்தினூடாக எங்களுடைய உரிமை கேட்டுத்தான். இந்த உரிமைக்கு மதிப்பளியுங்கள் என்பதுதான் எங்களுடைய கோரிக்கை. अधिकरण करू करा अनिवार्य समाधान में केवल නැත්තම් ඔබතුමාට නීතිය ක්‍රියාත්මක කරනවා අනිවාර්යයි. කියව මහත්තයා ඒ උනාට මෙතන මේ මෙතන නිරෝධය නීති උල්ලංඝනය කිරීම මේ නිරෝධායන නීතිය උල්ලංඝනය කරනවා නේද? දැන් බය බගනේ වෙලා තියෙන්නේ උල්ලංඝනය වෙලානේ. අධිකරණයට අවනත වෙන්න නැත්නම් ඉතින් අනිවාර්යයෙන් අවනත වෙනවා. ඒලගේ නීකරන් පෙර සේලා අපහසුතාවයට පත් කරන්නේ. මට විනාඩියක් දෙන්නකෝ තව පොඩ්ඩක් පෙරංගලා පීසි වෙනවා. ඒකට අපි පරන්දු වෙන්නේ. මෙයාව දුන්නා අධිකරණ නියෝගය අතර දුන්නා. මේ ගොඩනගා කරා. හැබැයි ඊළඟට අපි නීතිය ක්‍රියාත්මක කරනවා. සර් මෙතන සෞඛ්‍ය රෙගුලාසි අපි කඩන්න නැතුව අපි තව පොඩ්ඩක් අපිට වෙලා දෙන්න. නවත්තන්න සෞඛ්‍ය පොඩවන නියඬ විරෝධතාවයක් කරන්නේ. ඉඩයිවලි විදිහට කරන්නේ. අල්ලන්න පුළුවන් අඩුගානේ මල්ශාලාවක් නැත්තම් මල්ශාලාවගේ එම්බාම් කටයුතු කරන්න බැරි නම් වයස 60ට වැඩි කෙනෙක් ඇර ලෙඩ රෝග නැති වකුගඩු රෝග අරෝමේව නැති කෙනෙකුට පුළුවන් පවුල කෙනෙකුට උනත් ඒ සම්බන්ධව ඒ මෘතදේහේ එම්බාම් කිරීමේ කටයුතු පවා කරන්න. එතකොට මේ මරණය ඥාතින්ට බලන් දෙන්න පුළුවන්. හැබැයි සෞඛ්‍ය නීති රීතිය අනුව මිනිහ මීටරයක දුර ඉඳන් බලන්න පුළුවන්. මේ කොවිඩ් සංවිධානය මේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිකුත් කරපු පනත තියෙන්නේ. හරිද? එතකොට ඒක අනුව මිනිහ බලන්න දෙන්න පුළුවන්. හැබැයි ඊට පස්සේ මිනිහ වල දැම්මට පස්සේ සෞඛ්‍ය ආරක්ෂිතව සැනිටයිසර්ස් කරන්න ඕනේ. ඒ ගත්ත උපකරණ භාවිතාර ග්ලව්ස් එකක්වත් තියන්න බෑ. නිෂ්කාශනය කරන්න ඕනේ. ඒ විදිහට බොහොම පැහැදිලිව කියලා තියෙනවා. එතකොට ඒක තමයි ලෝකේ අද ගත්තොත් බංග්ලාදේශය මේ මූදට යට වෙන්න ඔන්නමන තියෙන පහළ ඩෙල්ටාවක්. ඔය කියන මේ සාගර කලාපයේ වෙන මේකක් උඩ සම්පූර්ණ බංග්ලාදේශ යට වෙලා යන්න පුළුවන්. එහෙනම් මූදට ඉතාම ආසන්න නෙදර්ලන්තේ ගත්තොත් අද මූදට වඩා යට තියෙන්නේ බැම්මක් උඩ තමයි බඳලා තමයි නෙදර්ලන්තේ ආරක්ෂක තියෙන මූදේ.
එතකොට ගත්තොත් කටාර් රාජ්‍ය ලෝකයේ තියෙන අඩුම තාම මේ බිම් කොටසෙන් ගත්තොත් මට මතක විදිහට වර්ග කිලෝමීටර් 11000ක් විතර තියෙන්නේ. තාම දියුණුම රාජ්‍යයක් විදිහට තියෙනවා. නමුත් මුහුදු මට්ටමේම තියෙන්නේ. එතකොට එහෙනම් අපිට මේ වහිනවා කියලා කියනවා. ඒ හිම වැටෙන වෙරළටවල් එහෙම. ප්‍රශ්නේ තියෙන එක නෙමෙයි. අපි මේක හොඳට සවිඥානික තේරුම් ගන්න. මම සිංහල කෙනෙක් හැටියට මම දකින්නේ බුදුහාමුදුරු කියපු දේ ගන්න ඕනේ. බුදුහාමුදුරු කිව්වා විශ්වාසයේ පරම ඥාති. මෙතන මම භෞතිකවාදියෙක්. මම එහෙම පිළිගන්නේ නැහැ. මට පිළිගන්න අමාරුයි. මරණයෙන් පස්සේ කොහොමද වෙන්නේ කෙනෙක්. නමුත් කෙනෙක් විශ්වාස කරනවා නම් ඒ විශ්වාසයට අපි ගරු කරන්න ඕනේ. එතකොට එයාගේ හිතේ වේදනාවක් ඇති කියලා එයා අමුමේ පුච්චනවා වගේ තමයි යාට දැනෙන්නේ. ඒගොල්ලෝ එම්බාම් කරන සූදානම් නැහැ. තමන්ගේ මල මූර්ත දේහය. ඒක තමයි ඒගොල්ලන්ගේ ආගමික විශ්වාසය. ඒක යථාර්ථවාදී නැද්ද කියන එක අපි බෞද්ධ දර්ශනය උඩ හරි. ඒක සදා පදනමින් අපි කියන්නේ. නමුත් ඒක තවත් ජාතියක් යට කරන්න. තව ජාතියකගේ හැඟීම පාලනය කරලා ඒක උඩ ජාතිවාදී කිමිදැලිය ඇති කරන්න නෙමෙයි අපි කරන්න ඕනේ. විශේෂයෙන් මේකේ හාමුදුරුන්ට ලොකු වගකීමක් තියෙනවා. හාමුදුරුවෝ බෞද්ධ දර්ශනය උඩ කතා කරන්න ඕනේ. බුදුහාමුදුරුවෝ ගුරු ධර්මය කියලා පාලනය කරන්න. ගුරු ධර්ම යෝජනා කළේ ලිච්ඡවි රාජ්‍යයට. මොකද්ද ගුරු ධර්ම කියන්නේ? හැම ජාතියක්, හැම වංශයක්, හැම කුලයක් අයිති වෙන ඒ හැමෝම කරගන්න සභාව පොඩපත් කරගන්න. එතකොට හැමෝගේ ප්‍රශ්නේ, වේදනාව, ගැටලුව ඒකට එනවා. එතකොට ඒක හැමෝම කරගන්නවා. අද ඉන්දියාවට බංග්ලාදේශ කියලා මොහොමඩ් ජින්නාගේ නායකත්වය කඩාගෙන යන්න උනේ ඇයි? එදා යාව අගමැතිකරණ පිළිගත්තේ නැති හින්දා. එතකොට අද මේ රටේ පළාත් සභාව කියලා හදලා අඩුම ගානේ එහෙ ඉන්න මුස්ලිම් මිනිස්සු පාකිස්තානට ජයෝ කියන්නේ නැහැ. ඉන්දියන් කාර්යයක් හැටියට හිතන්නේ. අපි ඒකයි මේ රටේ හිතන්න හදන්න ඕනේ. ජාතිවාදී ගිනිදැල්ල උලන නෙමෙයි. මේ අපි ඔක්කොම සහෝදරයෝ හැටියට එකට ඉන්න පුළුවන් අනානතාවයක් හදාගෙන ඒ කෙනාගේ තියෙන සංස්කෘතික වෙනස්කම් පිළිඅරගෙන ඒවට ගරු කරමින් ජීවත් වෙන්න. එක වගේ කුරුල්ලෝ හිටියම ලෝකේ ලස්සනවත් නැහැ. කපුට හිටියම ලෝකේ ලස්සන නැහැ. ගිරව් ඉන්න ඕනේ. මයින් ඉන්න ඕනේ. සල්ලි ඉන්න ඕනේ. එතකොට තමයි විවිධත්වයක් තියෙන්නේ. එතකොට තමයි ලෝකේ ලස්සන. එතකොට අපි බය වෙන්න ඕනේ තමයි අපි කොරෝනාවෙන් මේක අත්‍තර ව්‍යාප්ත වෙනක වලක්ක ගන්න. දැන් ඒකට වැඩ පිළිගන්නේ නැහැ. මම දැක්කා ඊයේ නිවුස් පෙරේදා නිවුස් වලට පෙන්නුවා මේ බැසිල් රාජ මහත්තයා දැන් ගිහිල්ලා ආර්ථික කමිටුවට කියලා මම දැක්කා හෝල් එක මේ ඩාස් ගන්න ප්‍රෙස් කරලා මේ රැස්වීම තමයි. සෞඛ්‍ය නීතිය අනුව කියන්න බෑ. යාට එච්චර වියදම් කළා. අද උරු සමිතියකට අපේ සංවත්සරයක් තියාගන්න බෑ. 50ක මලගෙදරට සහභාගී වෙන්න පුළුවන් 50යි කියනවා. එහෙම තියෙද්දි. එතකොට දැන් පළාත් සභාව මැතිවරණයක් ගැන කතා කරනවා. දැන් ඒක දෙපැත්තකින් ඉන්නේ කියන්නේ. එකක් කට්ටියක් කියනවා මේක වියදම් වෙනවා. එතකොට මේ සෞඛ්‍ය නීති වලට ප්‍රශ්නයක් තියෙනවා. අනිත් අය කියන්නේ ඒකින්ද නෙමෙයි. යම් හරි මේ රටේ අන්තවාදයට යන්නේ නැතුව, කැරලි ගෑනි වලට යන්නේ නැතුව, රට විනාශ කරගන්න නැතුව මිනිස්සුන්ගේ අයිතීන් පිළිඅරන් බලය බෙදකට විරුද්ධව කියන්නේ. මේකයි අපි මේ විතර තේරුම් ගන්න අවශ්‍ය. මේවා අපි සවිඥානිකව තේරුම් ගන්න නැත්නම් ප්‍රබුද්ධ විතර තේරුම් ගන්න නැත්නම් නැවත වතාවක් රට මේ ලේවිවල වලට වත් කරනද මේ හදන්නේ. මනුස්සයන්ගේ අයිතීන් වලට අපි කරු කරන්න ඕනේ. තේරුම් ගන්න. ඒගොල්ලන්ගේ විශ්වාසයක් තියෙනවා. ඒගොල්ලන්ගේ ආත්මයට ඒ විදිහට තමයි මේ වෙන්නේ කියලා. එතකොට දැන් මේ මම දැක්ක සමාජ දාලවල තියෙනවා. එහෙනම් ඒගොල්ලෝ අර කියන්නේ බෝම්බ පුපුර ගන්නකොට ඒගොල්ලෝ ඒක හිතුවේ නැද්ද කියලා. බෝම්බ පුපුරගත්ත ඉස්ලාම් ධර්මයේ පිළිගත්ත කට්ටිය නෙවෙයි. ඉස්ලාම් ධර්මයේ පිළිගත්තෙන් තමයි කාත්තන් කුඩිවල ඒ තොරතුරු දුන්නේ කියලා. CID එකට පොලිසියට ගෙනත් දුන්නේ මුස්ලිම් ජනතාවමයි. එතකොට ඒගොල්ලෝ ඒක පිළිගත්තා නම් ඉස්ලාම් ධර්මයේ කොහොමද කියන්නේ මිනිවත් එම්බාම් කරන්න කියලා. එතකොට ඒ අන්තවාදී කොටස් ඕනම තැනක ඉන්න පුළුවන්. සිංහල අන්තවාදී ඉන්න පුළුවන්. දෙමළ අන්තවාදී ඉන්න පුළුවන්. මුස්ලිම් අන්තවාදී. එතකොට අපි ඒක නෙමෙයි හදන්න ඕනේ. රට ප්‍රඥා ගෝචර ප්‍රබුද්ධ ලෙස මේ රට දියුණු කරන්න සලස්පු ක්‍රියාපය හදන්න ඕනේ. ඒ මම ඉස්සර. සර් නම ලයිව් එකේ. මම ප්‍රියන්ත වික්‍රමසිංහ தமிழ் சமைச்ச நாயகன். ஓ நீங்க லைவ் நம்மட லைவ் போடுங்க சரியா चैनल कर देते ना அஸ்ஸலாமு அலைக்கும் வரஹ்மத்துல்லாஹி வபரகாத்துஹு. உங்கள் அனைவருக்கும் இறைவனின் சாந்தியும் சமாதானம் உண்டாகட்டும். நமக்கு நான் அப்துல் ராஃபிக். நான் இப்போது சிலோன் தௌஹீத் ஜமாத்தின் பொதுச் செயலாளராக இந்த ஆர்ப்பாட்டத்தில் பங்கேற்றிருக்கிறேன். பல அமைப்புகள் நாங்கள் ஒன்றிணைந்து இன்றைய தினம் இந்த ஆர்ப்பாட்டத்தை நாம் ஏற்பாடு செய்வதற்கான காரணம், இலங்கையில் ஜனநாயக நாட்டில் நாம் வாழ்ந்து கொண்டிருக்கிறோம். கொரோனாவில் பாதிக்கப்பட்ட மக்கள் உயிரிழந்தவர்களை அடக்கம் செய்வதற்கு இலங்கை அரசு தொடர்ச்சியாக ஒரு இழுக்கடிப்பை செய்து கொண்டிருக்கிறது. அதை உடனடியாக நிறுத்தி முஸ்லிம்களின் சடலங்களை, அதே போன்று கிறிஸ்தவ மக்களின் சடலங்களை
ஏனைய மதங்களில் யாரெல்லாம் அடக்கம் செய்வதற்கு கோருகிறார்களோ அவர்களுடைய உடல்களை அடக்கம் செய்வதற்கு அனுமதி கோரிதான் இந்த ஆர்ப்பாட்டத்தை நாம் ஏற்பாடு செய்திருக்கிறோம். எல்லா நாடுகளும் உலகத்திலே 190க்கும் மேற்பட்ட நாடுகள் கொரோனாவில் மரணித்த உடல்களை அடக்கம் செய்வதற்கு அனுமதி அளித்திருக்கிறது. உலக சுகாதார அமைப்பு அனுமதி அளித்திருக்கிறது. இலங்கையிலே மனித உரிமை ஆணைக்குழு இலங்கை அரசிடம் கோரிக்கை வைத்திருக்கிறது. ஐநாவின் இலங்கை தூதுவர் இலங்கை அரசிடம் கோரிக்கை வைத்திருக்கிறது. இலங்கை மதிப்புக்குரிய உயர் மதப்பீடமாக கருதப்படுகின்ற ராமட்ச மற்றும் அமரபுர பீடங்களை சேர்ந்த பௌத்த மத குரு தலைவர்கள் அரசிடம் கோரிக்கை வைத்திருக்கிறது. ஆனால் ஏனோ தெரியாது இழுப்பறியான சூழ்நிலை காணப்படுகிறது. முஸ்லிம்கள் 20 நாட்களை கொண்ட ஒரு பச்சிளம் குழந்தையை எரித்ததன் காரணமாக நாம் வேதனை அடைந்து மன உளைச்சலுக்குள்ளாகி இருக்கிறோம். எனவே அரசிடம் மிகவும் பணிவாக கேட்டுக்கொள்கிறோம். நாம் கேட்பது நமது இருக்கும் உரிமை, அடக்கும் உரிமை. சுகாதாரத்துக்கு கேடு விளைவிக்காத உலகத்திலே இலங்கையில் இருக்கக்கூடிய மருத்துவ நிபுணர்கள், வைரஸ் தொடர்பான மருத்துவ நிபுணர்கள் எதை பரிந்துரைக்கிறார்களோ அந்த நிபந்தனைகளுக்கு உட்பட்டு சடலங்களை அடக்குவதற்கு நாங்கள் அனுமதி கேட்கிறோம். அதை இலங்கை அரசு அதி மதிப்புக்குரிய ஜனாதிபதி அவர்கள், பிரதமர் அவர்கள், இலங்கை அரசாங்கம் அதை தர வேண்டும். தராத பட்சத்தில் இன்ஷா அல்லாஹ் முஸ்லிம்கள், கிறிஸ்தவர்கள், சிங்கள பௌத்த மக்கள் இலங்கையர்களாக இயக்க வேறுபாடு, கட்சி வேறுபாடு இல்லாமல் அடுத்த கட்ட எங்களுடைய ஜனநாயக போராட்டத்தை இதைவிட பலமான முறையில் நாம் செய்வதற்கு தயாராக இருக்கிறோம். அதுவரைக்கும் நமது போராட்டம் தொடரும். சார் ජනසා පිළිබඳව ප්‍රශ්නයක් ඇති වෙච්ච වෙලාවේදී ඒට සුදුසු පිළිතුරක් නොදී රජය මෙලෙස ප්‍රමාද කරන්නේ මුස්ලිම් ජනතාවගේ හැඟීම් අවසන්නද ඒ වගේම මේ මුස්ලිම් ජනතාවගේ අයිතීන් මුද්‍රා ගැනීම තුළින් රජය බලාපොරොත්තු වන්නේ කුමක්ද කියන ප්‍රශ්න විමර්ශනය. මේ ජනතාවට ගෞරවනීය විදියට මේ භූමදාන කළ යුතුයි. ඒ අයිතිය තිබෙනවා මුස්ලිම් ජනතාවට. ඒ මුස්ලිම් ජනතාවගේ ආගමික අයිතිය ආරක්ෂා කරන ලෙස අපි හිතුණු පූජකයන් ලෙස ඉල්ලා සිටිනා මේ මොහොතේදී මුස්ලිම් ජනතාවගේ හඬට සවන් දෙන ලෙස අපි රාජ්‍යයෙන් ඉල්ලා සිටිනවා. අපි දන්නා මේ මොහොත වෙනකොට මාවනල වගේ තැනක වෙනත් පිරිස මේ ප්‍රශ්න අවසන්වට උත්සාහ කරන මොහොතේදී අපි කියා සිටිනවා රජයට යුක්ති සාගතව සාධාරණව මුස්ලිම් ජනතාවගේ අයිතීන් ආරක්ෂා කරමින් ගෞරවනීය ප්‍රජාව ලෙස මේ රටේ ජීවත් වීම සඳහා මේ ජනසා භූමිදාන කිරීමට ඉඩකඩ සලසා දෙන ලෙස අපි කාරණික ඉල්ලා සිටිනවා මේ රජය. சத்திவேட்டியத்துவம் சித்திர கண்டாமே தமிழ் இந்த நாட்டில் இஸ்லாம் மக்களுடைய ஜனாசாக்கள் நல்லடக்கம் செய்யப்பட வேண்டும் என்பதுதான் கிறிஸ்தவ மதகுருவாகிய நாங்கள் கேட்டுக்கொள்கின்றோம். இந்த நாட்டில் இஸ்லாம் மக்கள், முஸ்லிம் மதத்தவர்கள் கௌரவ பிரஜைகளாக இந்த நாட்டிலே வாழ வேண்டும். அவருடைய உரிமைகள் காக்கப்பட வேண்டும். அதற்கு இந்த அரசாங்கம் பொறுப்பு கூற வேண்டும். எங்களுக்கு தெரியும், மாவனல்ல போன்ற இடத்திலே தற்போது விசமிகள் தலையெடுத்திருக்கின்றார்கள். அவர்களுடைய விசம செயலின் காரணமாக பாரிய வன்முறைகள் வெடிக்கக்கூடிய சாத்தியக்கூறு இருக்கின்றன. அதற்கு இந்த அரசாங்கம் இடம் கொடுக்கக்கூடாது என்று கூறுகின்றோம். அது மட்டுமல்ல, முஸ்லிம் மக்களுடைய உரிமைகள் பாதுகாக்கப்பட வேண்டும், மத உரிமைகள் பாதுகாக்கப்பட வேண்டும், முஸ்லிம் மக்களுடைய கௌரவம் பாதுகாக்கப்பட வேண்டும். ஜனாசா என்பது இறுதி மரியாதை செலுத்துகின்ற ஒரு சந்தர்ப்பமாகும். எனவே அந்த சந்தர்ப்பத்தை நாங்கள் பாதுகாப்பு கொடுக்க மாட்டோம், அந்த சந்தர்ப்பத்துக்கு இடம் கொடுக்க மாட்டோம் என்று கூறுவது முஸ்லிம் மக்களை கொலை செய்வதற்கு சமமாகும். எனவே உயிருள்ள மக்களை, உயிருள்ள சாமியர்களை கொலை செய்வதற்கு இந்த அரசாங்கம் போகின்றதா, அல்லது அவர்களை வாழ வைத்து கௌரவனீய மக்களாக
இந்த நாட்டில் அவர்கள் வாழ்வதற்கான உரிமையை கொடுக்க வேண்டும் கூறுகின்றார்களா? எனவே கிறிஸ்தவ மதக்குருவை நாம் கூறுகின்றோம், அவர்களை கௌரவங்கள் உள்ள மக்களாக வாழ வையுங்கள், சம உரிமை மக்களுள்ள மக்களாக வாழுங்கள், இந்த வாழ வையுங்கள், இந்த நாட்டின் பிரஜைகளாக வாழ வையுங்கள் என்று கூற விரும்புகின்றோம். நன்றி. අපි දැන් නවත්තමුනේ ධර්මයේ දෙන්න වෙලාව හරියට විනාඩි 10ක් කියන්න හරි. இன்றைய தினம் அல்லாஹ்வினுடைய அருளால் இலங்கையிலே ஜனாசா எரிப்புக்கு எதிரான நம்முடைய போராட்டம், முஸ்லீம் கூட்டிணைவு போராட்டம் இன்றைக்கு நடைபெற்றது. நீங்கள் எல்லாம் பார்த்திருக்கிறீர்கள். சர்வமத குருக்கள் இங்கே வந்திருக்கிறார்கள். அதே போன்று அரசியல் பிரமுகர்கள் வந்திருக்கிறார்கள். முஸ்லீம் அமைப்புகளுடைய பிரதிநிதிகள் வந்திருந்தார்கள். அரசியல் அமைப்புகளுடைய பிரதிநிதிகளும் வந்திருக்கிறார்கள். அல்ஹம்துலில்லாஹ் மிக சிறப்பாக இந்த ஆர்ப்பாட்டம் நடைபெற்றிருக்கிறது. எங்களுடைய உணர்வுகளை நாங்கள் வெளிப்படுத்தி இருக்கிறோம். இது ஆரம்பம் மட்டும்தான். நாங்கள் கோருவது நேற்றைக்கு முந்தநாள் சுகாதார அமைச்சரிடத்தில் குழுவினுடைய பரிந்துரைகள் முன்வைக்கப்பட்டிருக்கிறது. அந்த பரிந்துரைகளில் என்ன இருக்கிறது என்பது இதுவரைக்கும் வெளிப்படுத்தப்படவில்லை. ஜனாதிபதி அவர்கள் உடனடியாக அதற்கு மரியாதை கொடுத்து அடக்குவதற்கு அனுமதிக்க வேண்டும், எரிப்பது நிறுத்தப்பட வேண்டும் என்பதுதான் எங்களுடைய கோரிக்கை. பச்சிலம் பிள்ளை 20 நாள் பிள்ளையை கூட எரிக்கிற அளவுக்குண்டான மனக்குரோதமும் வக்கிரமும் இப்படி இருப்பது என்பது மனித நேயத்திற்கும் மனித நடைமுறைகளுக்கும் நல்லது அல்ல என்பதை நாம் புரிந்து கொள்ள வேண்டும். இதே நேரத்தில் இந்த ஆர்ப்பாட்டத்திலே நாங்கள் சொல்லுகிற அடிப்படையான தத்துவமே என்னவென்றால், எங்களுக்கு அடக்கும் உரிமை வேண்டும், அவ்வளவுதான் கேட்கிறோம். இங்க நாங்க வேற எதையும் கேட்கல, பலாத்தையை பிரிச்சு கேட்கல, நாங்க ஈழம் கேட்கல, எங்களுக்கு தனி இடம் தாங்கன்னு கேட்கல, எதுக்குமே நாங்க கேட்கல. நாங்கள் சுதந்திரமாக இந்த நாட்டுக்காக உழைத்திருக்கிறோம், பல தியாகங்களை செய்திருக்கிறோம். நன்றாக புரிந்து கொள்ள வேண்டும். நாங்கள் ஆர்ப்பாட்டம் செய்கிற இந்த பொருள கணத்தை கூட ஒரு முஸ்லிமினால் இந்த நாட்டுக்காக தர்மமாக கொடுக்கப்பட்டது. நாங்கள் அத்தனை பேரும் இந்த நாட்டுக்காக பல இடங்களை கொழும்பிலே காட்ட முடியும். மியூசியத்தை கட்டி கொடுத்ததாக இருந்தாலும் சரி, கொழும்பிலே இருக்கக்கூடிய ஜனாதிபதி காரியாலயத்துக்கு முன்னால் இருக்கக்கூடிய மிக பெரும் மணிக்கூண்டு கோபுரமாக இருந்தாலும் சரி, பல இடங்கள் இலங்கை முஸ்லிம்கள் இந்த நாட்டுக்காக நாங்கள் தியாகம் செய்திருக்கிறோம், தொடர்ந்தும் செய்வதற்கு தயாராக இருக்கிறோம். எங்களை பொறுத்தவரையில் எங்களுக்கு தேவை அடக்குகிற உரிமை மட்டும்தான். நாங்கள் அதைத்தான் கேட்கிறோம், வேற எதையும் கேட்கல. வேண்டிய நிபந்தனையை போடுங்க, காங்கிரீட் போடுங்க, வேற எதையாவது போடுங்க, 1க்கு 10 பேக்கெட்ல நீங்க அதை அடக்குங்க, எந்த பிரச்சனையும் கிடையாது. அடக்குவதற்கு மட்டும் உரிமை தர வேண்டும். மிக தெளிவாக ஒன்றை சொல்கிறோம், அரசு சில நேரங்களில் அடக்குவதற்கு பயப்பட்டால் வைரஸ் போயிரும் வந்துரும் என்று பயந்தீங்க என்று சொன்னா, மிக தெளிவாக நாங்கள் சொல்லியிருக்கிறோம், எங்களுடைய தொண்டர்கள் அத்தனை பேர், அத்தனை பேர், ஆண்கள் பெண்கள் அத்தனை பேர், நாங்கள் அடக்கம் செய்வதற்கு நாங்கள் தயாராக இருக்கிறோம். ஜனாசாவை நாங்கள் தூக்க தயார், நாங்கள் சுய தனிமையில் இருக்க தயார். நாங்களே அடக்கம் செய்துவிட்டு நாங்களே எங்களை ஐசோலேட் பண்ணிக் கொள்வோம், சுய தனிமைப்படுத்திக் கொள்வோம். அல்லாஹ்வினுடைய உதவியில் இதற்காகத்தான் நாங்கள் இங்கே கூடியிருக்கிறோம். ஆகவே இலங்கை அரசு மரியாதை கொடுங்கள், மனித உரிமைக்கு மதிப்பு கொடுங்கள். வெளிநாடுகள் பார்த்து கொண்டிருக்கிறது. வெளிநாடுகள் அளவில் இந்த நாட்டுக்கு அவப்பெயர் வருவதை நாங்கள் விரும்பவில்லை. இந்த நாட்டை நேசிக்கிற மக்கள் நாங்கள். இந்த நாடு என்றைக்கும் கௌரவமாக இருக்க வேண்டும். 194 நாடுகளில் கொடுக்கப்பட்ட அனுமதி இந்த நாட்டிலும் வேண்டும் என்று நாங்கள் கூறிக்கொண்டு முடித்துக் கொள்கிறோம். ஜஸாக்கல்லாஹு ඛைර්. අවසාන වශයෙන් අපි කවදාවත් රටේ උත්තරීතර නීතිය වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි මිනිස්සු නෙමෙයි, පවතින නීතියට විරුද්ධ මිනිස්සුත් නෙමෙයි. නමුත් අපි මේ ඉල්ලන්නේ සියලුම ජාතීන්ගේ හදවතේ තියෙන කැකෑරුම, අපගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය, භූමදානය තමයි අපි ඉල්ලුවේ. මේ රටේ ඊළාම් ඉල්ලුවේ නැහැ. ත්‍රස්තවාදී කටයුතු වල නියැලෙන්න කියලා අපි කාටවත් කිව්වෙත් නැහැ. ත්‍රස්තවාදී අන්තවාදී අපිට 100%ක් අපි ඒකට විරුද්ධයි. විරුද්ධව හඬනගලා තිබෙනවා. ඒ වෙනුවෙන් රජයට අපි සහයෝගය ලබා දීලා තිබෙනවා. මේ රටේ ස්වෛරීයත්වය, ස්වාධීනත්වය, බෞද්ධික අඛණ්ඩතාවය කිසි විටක පරදුවට තබලා මුස්ලිම් ජනතාව අපගේ ඉල්ලීම් කවදාවත් ඉල්ලලා නැහැ. අපගේම ආගමික වශයෙන් තියෙන සංවේදී කාරණාවක් අපි ඉල්ලන්නේ. එම නිසා රජය මේ පිළිබඳව නැවත වතාවක් අධ්‍යයනය කරලා වහාම ශනික තීරණයක් අපට ලබා දිය යුතුයි. දැනට කල් අරගෙන ඉවරයි. මාස 9ක් කියන්නේ බාලගිරි දෝෂයේ මාස 9ක් ගත වෙලා ඉවරයි. තාක්ෂණික කමිටුවක් වාර්තාව නිකුත් කරා නම් දැනට දවස් 270කටත් වඩා අධික කාලයක් ප්‍රමාද කරලා හමාරයි. එම නිසා මේ සාමාන්‍ය සෞඛ්‍ය ප්‍රශ්නයක්, විසඳන්න පුළුවන් ප්‍රශ්නයක්, කෙටියෙන් නිම කරන්න පුළුවන් ප්‍රශ්නයක් උඩුදුවන්නට සලස්සලා දැන් ජාතික ප්‍රශ්නයක් බවට පත් කරගෙන උඩ බලාගෙන ඉන්නවට වඩා සරලව සාමූහිකව සාකච්ඡා කරලා අවම වශයෙන් අපි සියලු දෙනාම ගෞරවනීය කොට සලකන මහා සංඝරත්නය, රාමත්‍ය නිකායේ, අමරපුර නිකායේ නායක ස්වාමින් වහන්සේලාගේ ඒ ඉල්ලීම ගරු කරමින්වත් අපට මෙම අවස්ථාව ලබා දෙන්න කියලා අපි ඉල්ලා සිටිනවා. භූමදානය ඉල්ලන්නේ ඕනෑම කොන්දේසියකට යටත්ව
පුළුස්සලා මල මිනිය පුළුස්සලා මුස්ලිම් ජනතාවගේ හිත පුළුස්සන්න එපා කියලා තමයි මේ රජයෙන් අපි ඉල්ලා සිටින්නේ. ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටින්නේ, අග්‍රාමාත්‍යතුමාගෙන් ඉල්ලා සිටින්නේ. ජනාධිපතිතුමා දෙන්න සූදානම් වෙනකොට භූමදානයට අවසරය, අග්‍රාමාත්‍යතුමා දෙන්න සූදානම් වෙනකොට භූමදානයට අවසරය. කවුරු හරි අදිසි අස්තයක් මැදිහත් වෙනවා. ඒ අදිසි අස්තය කවුද කියලා අපිට තේරෙන්නේ නැහැ. ඒ අදිසි අස්තයක් මැදිහත් වීම නිසා මේක ප්‍රමාද වෙනවා. එහෙම කරන්න එපා. ඡන්දයක් පදනම් කරගෙන ගත යුතු තීරණයක් නෙවෙයි මේක. මනුස්සත්වයේ පදනම් කරගෙන ගත යුතු තීරණයක් නිසා රජයට අපි අවධාරණය කරනවා භූමදාන කටයුතු සඳහා සෞඛ්‍ය සේවයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු උල්ලංඝනය කරනවා. බැයි කියලා කියනවනම් සේවය දෙන්න. අපි මුස්ලිම් ජාතිකයන් වශයෙන්, අපි ස්වච්ඡා සේවකයන් වශයෙන් භූමදාන කටයුතු සිදු කරන්නත් ස්වයං නිරෝධානයකට යටත් වන්නටත් අපි සූදානම්ෙන් සිටිනවා. ඒ සඳහා ස්වච්ඡා සමාජිකයන් ලබා දෙන්නට අපි බැඳී සිටිනවා. ඒ නිසා රජයේ එම අවසරය අපි ලබා දෙයි කියලා බලාපොරොත්තු වෙන. ඒට ක්‍රිස්තියානි ඉංග්‍රීසි බටහිර ක්‍රමයට අනුව උදාවන නව වසර, ඒ නව වසරේදී මුස්ලිම් ජාතිකයන්ට සතුටුදායක පණිවිඩයක් මේ රජය විසින් ලබා දෙයි කියලා අපි හිතාගෙන එසේ මේ භූමදාන කටයුත්ත සතුටුදායක පණිවිඩයක් කරා නම් එවැනි සතුටුදායක පණිවිඩයක කිරිබත් ගන්නට අපිත් සූදානම්ෙන් සිටිනවා කියන ඒ සිද්ධියත් ප්‍රකාශ කරමින් මෙම අවස්ථාවේදී පොලිසිය මහතුරු අපිට බොහෝම සහයෝගය ලබා දුන්නා. ඔවුන්ට ස්තුතිය පුද කර සිටිනවා. අපි නීති උල්ලංඝනය කරන්න ඒ වගේම මාධ්‍යවේදීන් බොහෝ වේලාවක් මෙතන රැඳී සිටමින් සහයෝගය ලබා දුන්නා. ඔවුන්ට ස්තුතිය පුද කරනවා. සාමකාමී ලෙස මේ අවස්ථාවේදී අපගේ අදහස් ප්‍රකාශ කරලා ඉවරයි. අපි විසිරී යන්නට යන්නේ. වින්මතුවට රජයේ තීරණයට බලාපොරොත්තු වෙමින් ඊළඟ ප්‍රජාතන්ත්‍රවාදී අරගලය මොකක්ද කියන එක අනාගතයේදී අපි ප්‍රකාශ කරන්නට සූදානම් වෙනවා. බොහොම ස්තුතියි. எடுத்து போகணும்.
කට්ටිය එකතු වෙලා ඉන්න බෑ දැන් මෙහෙට එන්න. डस्टबिन यार गिरेगी डस्टबिन यार गिरेगी හරි එතන තියා. දැන් වල දාන්න බා. వాలంటీర్స్ అన్నారు మొత్తం పోతున్నారు லொரி எங்க ப்ரோ லோரியோல கவனமா போங்கம்மா வாலண்டியர்ஸ் அல்லாதாக்கள் போங்க வாலண்டியர்ஸ் அல்லாதாக்கள் போங்க பாய் விவசாயிகளோட போராட்டமா போறேன் அதுக்கு உத்தார ரேட்டை மட்டும் தான் எடுக்கணும் முடிச்சிருவோமா சரி நீ பாட்டுங்க பண்ணல பண்ணல சரி